ආයුබෝවන් හැමෝටම. අපේ YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. මම ඩොක්ටර් ලහිරු ජයකොඩි. මම වෘත්තීය වෛද්‍යවරයෙක්. ඒ වගේම ස්ට්‍රෙන්ත් ට්‍රේනින් සහ පවර් ලිෆ්ටිං කියන්නේ මගේ ජීවිතේ ලොකු කොටසක් කියන එක ඔයගොල්ලෝ දන්නවා. ඔව්. දැන් එතකොට මගේ ෆිට්නස් ජර්නි එක අවුරුදු 8ක් විතර වෙනවා. ඉතින් ඒ කාලය තුල මං ගත්ත එක්ස්පීරියන්සස්, ඒ වගේම මං ඉගෙන ගත්ත දේවල් ඔයගොල්ලෝ එක්ක බෙදා ගන්න තමයි මේ. ඉතින් මේ පාර වීඩියෝස් ගන්න මං තනියම නෙවෙයි. ඒ සඳහා ඔයගොල්ලන්ට වෙනස්ම අත්දැකීමක් ලබා දෙන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න මගේ වයිෆ් ශ්‍රීමාලි. ආයුබෝවන් හැමෝටම. මම ශ්‍රීමාලි සමරකෝන්. මම ස්පෝර්ට්ස් සයන්ස් ග්‍රැජුවේට් කෙනෙක්. ඒ වගේම ඉන්ටර්නැෂනල් ලෙවල් වේට් ලිෆ්ටර් කෙනෙක්. මේ වන විට ස්ට්‍රෙන්ත් ට්‍රේනර් කෙනෙක් විදියටත් ස්ට්‍රෙන්ත් ඇන්ඩ් කන්ඩිෂනින් කෝච් කෙනෙක් විදියටත් කටයුතු කරනවා. මගේ ස්පෝර්ට්ස් ජර්නි එක හරහා වේට් ලිෆ්ටිං, ස්ට්‍රෙන්ත් ට්‍රේනින් ගැන ගත්ත එක්ස්පීරියන්ස් එක වගේම ස්පෝර්ට්ස් ජර්නි එකේ මම ලබාගත්ත පෞද්ගලික අත්දැකීම්, ඒ වගේම මම ඉගෙනගත්ත දේවල් ඔයගොල්ලෝ එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. අපි දෙන්නගේ බැක්ග්‍රවුන්ඩ් එක වෙනස්. මං ඇවිල්ලා හෙල්ත් සහ මෙඩිකල් සයිඩ් එකේ කෙනෙක්. ඒ වගේම ශ්‍රීමාලි ස්පෝර්ට්ස් ඇන්ඩ් ඒ වගේම හයි ලෙවල් ඇත්ලටික් ට්‍රේනින් කරන කෙනෙක්. ඒ වුණාට අපි දෙන්නටම එකම පැෂන් එකක් තියෙනවා. ඒ තමයි ෆිට්නස් ඇන්ඩ් හෙල්ති ලයිෆ්ස්ටයිල්. අද සෝෂල් මීඩියා වල ගත්තාම හෙල්ත්, නියුට්‍රිෂන් සහ ෆිට්නස් සම්බන්ධව ගොඩාක් තොරතුරු තියෙනවා. නමුත් ඒ සියල්ල නිවැරදිද? ඉතින් මේක ඇත්ත හරි වැරැද්ද තෝරගන්න හැමෝටම බෑ. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ අපේ චැනල් එක හරහා මේ කොම්ප්ලිකේටඩ් දේවල් සරලව ඒ වගේම ප්‍රැක්ටිකල් හා එවිඩන්ස් බේස් විදියට ඔයාලට අවශ්‍ය කරුණු ලබා දෙන්න. ඒ නිසා ෆිට්නස් ගැන ඉගෙන ගන්න කැමති කෙනෙක් වුණත්, අලුතෙන් ජිම් යන්න කැමති කෙනෙක් වුණත්, ඇත්ලීට් කෙනෙක් වුණත් මේ චැනල් එක හරහා වැදගත් දේවල් ඔයාට ගන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක මේ ෆිට්නස් ජර්නි එකට එකතු වෙන්න අපේ YouTube channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.